මම අද ඔයගලන් හම්බ වෙන්න ආවේ තාම වැදගත් දෙයක් ගැන කතා කරන්න. මුළු ලෝකෙම මොකක් හරි ක්‍රියාවක් ඉවර වුණා නම් ඒක පැහැදිලිව කියන්න එකම එක helping verb එකයි ඕන වෙන්නේ. දැන් හිතන්න පුංචි ජෝන් මෙතන ඉන්නවා කියලා. ඔන්න පුංචි ජෝන් දැන් යනවා. අපි දෙන්නම දැක්කා පුංචි ජෝන් ගියා. ඊටාම පැහැදිලිව ක්‍රියාවක් ඉවර වුණ බව කියන්න එකම එක helping verb එකයි ඕනේ. ඒ helping verb එක ගැන අපිට හොඳ අවබෝධයක් නැහැ. අපි ඒක ගැන කතා කරමු. දැන් අද මම කියලා දෙන්නේ tenses 12න් පළවෙනි එකේ තියෙන helping verb එක. මුළු ලෝකෙටම did කියන වචනේ විතරයි. ඉතින් ඒ වචනේ ඕනම ක්‍රියා නාමයක් එක්ක එකතු වුනහම මේ did කියන helping verb එක ළඟ ක්‍රියාපදයක් හිටගත්තොත් එක පාරටම සීනි වතුරයි එකතු වුනහම පැණි හැදෙන්නේ. ඒ වගේ වෙනම වචනයක් එක පාරටම හැදෙනවා. ඒවට කියන්නේ past verb. did come, did go, did eat අපි එහෙම කියන්නේ ඒ වෙනුවට did go නම් ඒක went කියලා කියනවා. මම කිව්වොත් මෙහෙම I went yesterday කියලා ඔයා විශ්වාස කරන්නේ නැතුව ආපහු ඇහැව්වොත් අන්න ඒ වගේ වෙලාවට අර වචන දෙක කඩලා කියනවා. Yes, I did go. Yes, I did go yesterday. I told you once. I did go. ඒ කියන්නේ අවධාරණය කරලා කියනවා. 120ක විතර පුංචි ක්‍රියාපද ප්‍රමාණයකට තමයි වෙනම වචනයක් ඔයගලන්ට පාඩම් කරන්න වෙන්නේ. අනිත් ඔක්කොම වචන ඉතුරු 80%න් 79%ක්ම ed දාන්න විතරයි තියෙන්නේ. walk නම් walked. එතන තියෙන ඉතින් හැබැයි ed දාන ඔක්කොම ක්‍රියාපද ටික walk walked කියලා එහෙම කියවෙන්නේ නැහැ. walk walked කියලා කියනවා. ඉතින් ඉවර වෙන අල්ට යන්න හරි අල්ඩා යන්න හරි શબ્දේ කියන්නේ නැතුව හිටියත් කමක් නැහැ. ඔච්චර ඕවා ගණන් ගන්න එපා. එතකොට එච්චරයි. මුළු ලෝකෙම අතීත කාලෙන් පැහැදිලිව යමක් කියන්න ඔච්චරයි තියෙන්නේ. ඊට පස්සේ නෑ කියන්න questions හදන්න ඒව ඔක්කොම අර continuous tense එක හැදුවා වගේ තමයි. So I didn't come for 4 weeks. Did you notice that? Anyway, today I came. And I taught you something very important in English language. ඉතින් ඔච්චරයි. We went to school. We learned many things. We learned English language for 10 years. But we didn't learn about this did word perfectly. Didn't you notice that how easy it is? ඉතින් ඔච්චර තමයි යන්නේ. ඉවර වුණ ඔක්කොම දේවල් කියන්න ඔච්චර තමයි. Little John ate a mango. I saw Little John was eating a mango. So yesterday he ate a mango. Simple past ගැන කියන්න තියෙන ඔය ටික විතරයි. ඉතින් මුළු ලෝකෙම අතීතයේ සිද්ධ වුණ දේවල් ඔක්කොම කියන්නේ did තමයි එකතු වෙන්නේ. වෙමින් තිබුණ ඒවා කියන්නේ was were එකතු වෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ මොබයිල් එකට හරි මොකක්ද හරි දැන් කාලේ එක devices තියෙනවානේ මොනවට හරි කතා කරලා රෙකෝඩ් කරලා ඔයගොල්ලෝම අහලා බලන්න. did වැරදෙනවා නම් was were වැරදෙනවා නම් am is are වැරදෙනවා will be වැරදෙනවා නම් පේනවා. එතකොට අපිට කියන්න ඕනම අදහස හිතට එනවා. අදහස චිත්‍රයෙන් හිතේ ඇතුලේ පේනවා. අපි සිංහලෙන් කතා කරන්නේත් එහෙම තමයි. පිටුර හිතට ගලාගෙන එනවා. ඊට පස්සේ වචන ඉබේ කියවිලා වාක්‍ය ඉබේ කියනවා. ඉංග්‍රීසිත් ඒකම තමයි.
ඒන මතකය චිත්‍රවලින් එන්නේ වචන වලින් නෙමෙයිනේ. ඒන මතකය එක්කෝ සිංහලෙන් කියනවා එක්කෝ ඉංග්‍රීසි වලින් කියනවා. මම දැන් පුංචි කතාවක් කියනවා ඔයගලන්ට. අපි කරපු ටෙන්සස් 4න් එක කියන්න පුළුවන්ද කියලා අපි උත්සාහ කරලා බලමු. අපි කරපු ටෙන්සස් 4 මොනවාද? simple past tense, past continuous tense, present continuous tense and future continuous tense. මම එතකොට මම හිතන්නේ 7 විතර. At the time of the incident, I was in grade 7 in the school. One day, while I was in the garden, I saw something strange. මම දැක්ක පාර අයිනට වෙන්න තිබිච්ච අත්තක තනියම කපුටෙක් හිටියා ඈත බලාගෙන. Remember, there was a mango tree in the school garden. On that day, on a branch, there was a lonely crow. I felt it was waiting for its flock, his other friends. මමත් බැලුවා ඒ පැත්ත. බලනකොට මම දැක්ක ඈත ඉඳලා තව කපුටෙක් ඉගිලීගෙන එනවා. ඒ කපුට ඇවිල්ලා අරයා ඉඳගෙන ඉන්න අත්තෙම වැහුවා. වැහුවා කියන්නේ ඉතින් කෝප්පේ වැහුවා වගේ නෙමෙයිනේ නේද? ඉංග්‍රීසියෙන් කියනකොට ඔක වෙන වචන වලනේ. එයා එතන ඉඳගත්තා. He was just waiting, so I too was anxious. Then I saw from the distance there was another crow was coming towards this tree. Little later, he came and perched on the same branch with the crow, closer to the previous crow. අපි හිතමු පරණ එක්කිනා A කියලා, දෙවෙනි එක්කිනා B කියලා. එතකොට B මම දැක්ක B A දිහා බලනවා. A අනිත් පැත්ත බලාගත්තා. The previous crow, let's say he is the crow A and the newcomer is crow B. As soon as the newcomer sat on the branch, perched on the branch, A looked at the other way, like he is not caring for him. එතකොට B මම දැක්ක B හිමින් සැරේ A දිහා බලනවා. Then the crow B slowly turned and looked at. ඊට පස්සේ A එකපාරටම බැලුවා B දිහා. බලනකොට B එහා පැත්ත බලාගත්තා. මට හොඳටම හිනා. මමත් හොඳට බලාගෙන හිටියා. Then at once, crow A rushed at the crow B. Then crow B looked at the other side. It was really funny. I continued watching. මම දැක්ක එකපාරටම A Bට කොටනවා. Bට කොටනකොටම B හයියෙන් කෑ ගැහුවා. Then at once crow A pecked on crow B. I mean he hit with his beak the crow B. The crow B screeched and cried. Then only the problem came. අයියෙන් කෑ ගහනකොට එයා කපුටෙක් නෙමෙයි. එහෙනම් කියන්න කවුද කියලා? ඔයාලට කියන්න පුළුවන්ද එහෙනම් කවුද කියලා? කවුරු කෙනෙක්ද කියලා? It was not a crow. Can you guess who was that? එයා කොවුලෙක්. ඊට පස්සේ කොවුලා ඉගිලිලා කපාටම කොවුලා කෑ ගැහුවා. කෑ ගහලා ඊට පස්සේ කොවුලා ඉක්මනටම ඉගිලිලා ගියා. It was a cuckoo bird. The next moment, the screeching cuckoo bird dashed into the air and flew away.
කොවුලයි ගිලිලා ගියා. කපුටට ආපහු තනියම ඉන්න වුණා. Because of his cruelty, he was all alone by himself again. අපි ඊට ආයිත් කතාවක් කියමු. හොඳයි. එහෙනම් මම දැනට නවතිනවා. අපි ආපහු දවසක මුණ ගැහෙමු.